තියෙන ටිකට් ගන්න දෙන්නේ. ටිකට් අරගෙන අපි යනවා දැන් එන්ට්‍රන්ස් එකෙන් ඇතුල් වෙන්න. එන්ට්‍රන්ස් එක ගත්තා. අඩ අනම්මන නෑ ෆස්ට් ගන්න ඕනේ නෑ මොකුත් නෑ කන්න බෑ. නැතු ඒ මත let's try hektar दूर है हम और हम लोग सीन नहीं आते जिम वाला मास्क यूज करने वाला है होंगे ना ये कुछ भी नहीं तुम मीठू पहना हुआ ये होंगे हाँ मीठू पहना हुआ शीतलक නැති වුණාට මීදුම ටික ටික එනවා මේ හරි ගහලා දෙන ඉතා අපහසුයි කියලා මං හිතන්නේ මේ ඒ හරි අර ගල් වලින් අම්මු ආවුරින් යන්න තියෙනවා Oh, miniverse ended up. Up speed in Arizona. मैं लोगों के लिए गिल्ली वाले पोड़ी के मैं पोड़ी के गिल्ली वाले पुलों मैं पोड़ी के मित्र ना ये पोड़ी है स्मॉल मित्र ना उड़ा के ना मारा उड़ा ये को अम्बू इधर गाड़ी में होरें बाराने वाला नता यार अरे मैं पेनो ही मनोद में तो बताएं पेनो मिदुनेता पेनो मोटे खास करते हैं ते यो केले में दिन में बालांगुड रत्नपुर डिस्ट्रिक्ट मायमाक में कर हमारे दी गेट पे आटा पड़े नहीं को मैं इंग्लिश වැඩි වෙලා පුංචි ලෝකාන්තින් නැතුව අපි යනවා worlds and ලොකු එකට. ඒ කියන්නේ ලොකු ලෝකාන්තයට. ඊශ්වර මහර කියන්න තියෙනවද? ගමන පිළිබඳව විස්තර ਵਿਚාරය ගමන අහම්බෙන් ආපු ගමනක්. එහෙමද? ආපු ගමනක්. ඔව්. ඉස්සරහ දෙන්නකින් අහන්න. මම සෙට්ුනේ. ලොක් එකට වැටෙනවා.
famous. අර පැත්තෙන් කට්ටිය ඇත්තම අපි තාම මේ පැත්තට යනවා. view point එකක්. පොඩි පිනිවස්සකුත් වෙනවනේ. කවුන්ට කයමු. ආවා. පිළිකුල ලෝකාන්තයටත් ආවා. ඒ ආපු ස්පීඩ් එක හොඳ හින්දා හොඳයි. දුවගෙනවා ගෙන ආවේ. පොඩි වැස්සකුත් වෙනවා. බැහිලා එකක් නේ. පුංචි වෙනවා නේද? මෙච්චර වෙලා ඉඳලා රෙල්වේස් වෙන්නේ. අයියා. එබා. පුත් පේන්නේ නැහැ. මන්නම් හිතේ මන්නම්. හරි. යා මෙහි. ඔබ කොපිය දාන්න. ඒක මැදින් හාරලා කාණුවක ඉඳින්නේ. ඒකත් රෙබුඩිකට ලිසන් අඩු ඉතුමන්න. ඒකට නෙන්න. ඒක තමයි නෝර්මල් නේද? ඉස්සෙල්ලා අහුවට ඒක. ගෝනෙක් හම්බුනේ නැහැ තාම නේද? ඒක නේ වැඩේ. අයිය ගෝනෙක් බානවා. ගෝනු හැංගිලා. තව කිලෝමීටර් 4ක් වගේ ඇති මං හිතන්නේ. ආ වගේම ඇති. ඒ වගේ ඇත්තේ. ඔව්. ගවන්න. පැයක් තියෙනවනේ තා. ෂේප් නේ පැය කරනවා. පැය විනාඩි 10ක්. පියමු. ඒකස් තව දුරයිද? ඒකස් වලට තව ටිකක් ඔය හැදියක්. අර පැත්තෙන් 5.5ක් තිබුණා බේකස් වලට. මේ පැත්තේ සුබ මොහොතින් බේකස් ගේ ඇල්ලටත් ආවා. බේකස් ආණ්ඩුකාරතුමාගේ ඇල්ල. මොකක්? එයා තමයි මේ එයාගේ ඇල්ල කියන්නේ එයා තමයි නම තිබ්බේ. එයා තමයි හොයාගත්තේ. අශ්ව පිටින් යද්දි. ඇත්තටම ඉතින් එයා නෙවෙයි ඉතින් මේ ලංකාවෙන්ම තමයි වෙන්න තියෙන්නේ. ආයි වතුර බාන සරයි වගේ නේ. උඩාට වතුර බා සරයි උඩ.
Baker's Fall. ළමයිට හොඳයි. ඔතනින් ලිස්සාවි අප්ප සමාදලා බලන්න. ලිස්සාවි බලන්නේ මාර ගැඹුරු වෙයි හොඳයි. Baker's Fall. අර උඩින් දින නියමයි. මං කලින් පාර ආවට මේ වතුර පාරම් ගොඩක්ම සැරයි. මේ හරිය මේ නාන්නත් උපාදිනවා කියන්නේ මොකද ඇල්ල පහ නිසා ගොඩක්ම ගැඹුරු ඒක. මොකද වතුර පාර ඇවිල්ලා මෙතන ගොඩක්ම හැරලා තියෙන්නේ. නාන්න එපා කියලා තියෙන්නේ. ගොඩක් තින්නේ නෝ ගොඩක්ම ලස්සනයිද? අවුව තිබ්බනම් මීටර ලස්සනයි මේ මඳුරු ගතියත් එක්ක. වෙලාව 5යි 10යි. ඕනනම් ඊට කලින් එන්න ගොඩක් තරක් වුණා එන්න. එහෙනම් අපි දැන් යන්න කියලා ඇදුවේ. අපි එන එන්ට්‍රන්ස් එක ආදියයි හම්බෙමු. මෙන්න මේක සල් අපි එන දේශන බයි කියමු. බයි.